Dia tanya. හරි හොඳයි දරුවනේ එහෙනම් අපි ක්ලාස් එක පටන් ගනිමු සුබ සන්ධ්‍යාවක් වේවා සියලු දෙනාටම ආයුබෝවන් දරුවනේ මම ඇහෙනවා ඇති කියලා මම හිතනවා ඇහෙනව නේද මාව හරි ඇහෙන්නේ නැද්ද මාව ඇහෙනව නේද පුතේ මට කියන්න චුට්ටක් ඇහෙනවා හරි එහෙනම් අපි වැඩේ කරගෙන යමු එතනින් එහාට අසාධ්‍ය තත්ත්වයෙන් ඉන්නේ පුළුහං විදිහට හැකි උපරිමෙන් හැකි උපරිම සාධාරණත්වයෙන් වැඩේ කරගෙන යමු අපි ක්ලාස් එකේ හරි එහෙනම් දරුවනේ මම PDF එකක් එව්වා ඊයේ රෑ තමයි PDF එක දැම්මේ මම හිතනවා සමහර වෙලාවට ඔයාලට ගන්න මේක වෙලාවක් කියන්නත් ඇති සමහර වෙලාවට වෙලාවක් තියෙන නැතිවත් ඇති කොහොම වුණත් මේ තමයි අපි දෙවෙනි පාඩම. අපි දෙවෙනි පාඩම තමයි දරුවනේ සමාවියේ සංවර්ධනය පිළිබඳව දැනුම්වත් වීම. මේක තමයි අපේ ප්‍රධාන දෙවෙනි පාඩම වෙන්නේ. ඒ කියන්නේ අපි පළවෙනි පාඩම යටතේ අවස්ථා සමාජයක් ගොඩනගමු කියන කොටස පළව අපි කතා කරා පාඩම දීර්ඝව විදිහට කතා කරා ඒක අවසන් වුණා ඊළඟට අපි 10 වසරට කල දෙවෙනි පාඩම විදිහට අපි කතා කරනවා ළමාවගේ සංවර්ධනයේ පිළිබඳව දැනුම්වත් වීම කියන පාඩම ඉතින් මෙන්න මේකත් ඉතාම වැදගත් මේකේ කොටස් දෙකක් තියෙනවා දරුවනේ ඒ තමයි ළමාවිය පිළිබඳ ඒ කියන්නේ මව කුසේ සිට වයසට දක්වා යන කාලය තමයි අපි ළමා විය කියන එක හඳුන්වන්නේ. ඔය කියන කාලය දක්වා තමයි මේ පාඩමෙන් අපි ඔබත් එක්ක මේ කතා කරන්න යන්නේ. ඊට පස්සේ ඔයා 11 වසරට ගියාට පස්සේ පුතේ 11 වසරේ තියෙනවා නව යෝන් විය පිළිබඳ. එහෙම නැත්නම් වයස අවුරුදු 11 සිට එතනින් එහාට කියන ඉදිරි වයස් සීමා සඳහා තවත් කොටසක් තියෙනවා වෙනම පාඩමක් විදිහට අපිට තියෙන ළමා වියේ සංවර්ධනය පිළිබඳ දැනුවත් වීම කියන මාතෘකාව එකට අදාළව ඒ පාඩම තමයි දෙවෙනි පාඩම අපිට තියෙන එහෙනම් අපි ඔන්න ඒ පාඩම බලමු බලලා අපි එතනින් එහාට යමු ඊයේ සතියේ මගෙන් දරුවෙක් පොඩි ප්‍රශ්නයක් ආවා වෙලාවක් මදි වුණා ඒකට BMI හදන හැටි කියලා දෙන්න කියලා මම එක මේක යන අතරතුර තපාරච්චිට මතක් කරන්න අමතකුනොත් එහෙම මම කියලා දෙන්නම් මම මතක් තියාගෙන හිටියයි right හරි එහෙනම් වැඩිය කතාවක් ඕනේ නැහැ අපි එතනින් එහාට වැඩේ කරගෙන යමු right දැන් මෙන්න මෙහෙම දෙයක් මම හණ්ඩා යන්නේ සුටි ප්‍රශ්නයක් මේක දැන් පුතාලගේ පුංචිම පුංචි කාලේ ගහපු ෆොටෝ එකකුයි දැන් වර්තමාන කාලයේ වෙද්දි ගහපු ෆොටෝ එකකුයි ගත්තාම යාට ඔයාම කියලා හොයාගන්න බැරි තත්ත්වයක් ඇති කියලා මම හිතන විදිය තියෙන්න පුළුවන් දැන් ඔයා උස්ස ගිහින් ඇති මහත් වෙලා ඇති වර්ධනය වෙලා ඇති බර වැඩි වෙලා ඇති මූණේ කුරුල ඇති නේද ඊට පස්සේ ඔන්න ඔයගේ වෙනස්කම් වෙලා ඇති සමහරයට ඔයාමද මේ හිටියේ කියලා හොයාගන්න බැරුව ඇති ඔය වගේ තමයි අපේ පුතේ තියෙන සිරුර අපේ ශරීරයේ කියන කෙනා සංවර්ධනය වෙනවා ඒ කියන්නේ නිරන්තරයෙන්ම වර්ධනය වෙනවා එක්තරා කාලයක වෙනවා ඒ කාලෙන් පස්සේ අපව යන්නේ නැහැ මහත් වෙන්න කෙටි වෙන්න පුළුවන් නමුත් උස යන්නේ නැහැ වර්ධනයලා නවතිනවා ඔය වගේ ඔයාලා මොන්ටිසෝරි යන කාලේ පුතේ මයික් මියුට් කරමු මේ වෙන ගෙවල් වල ශබ්ද ඇහෙනවා නම් අපිට ඒක බාධාවක් right හරි එහෙම නැතුව අපි තියාගෙන ඉඳලා කතා කරාට කමක් නැහැ අවශ්‍ය වෙලාවට ඒ වගේ මොන්ටිසෝරි යන කාලේ ඔයා හිටියා නම් ඒ මොන්ටිසෝරි යන කාලේ ෆොටෝ එකක් දැක්කනම් ඔන්න ඔයාට වැඩේ ගොඩාක් හොඳින් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඉස්කෝලේ එක වසරේ මොන්ටිසෝරියේ පෙරලලා ගහව ෆොටෝ එකක් අල්ලගෙන හිටගෙන ගහව ෆොටෝ එකක්. ඊට පස්සේ ඉපදිච්ච ගමන් ගහව ෆොටෝ එකක් තියෙනවා නම් වඩාත් හොඳයි.
ඔන්න ඔය කියන ෆොටෝස් ටික එකින් එක තියලා බැලුවත් එහෙම උපදින්චි දා ඉඳන් එක අම්මගේ මව කුසේ ඉඳන් අන්න එක වසර දක්වා විතර ඔය ෆොටෝ පහ පෙළ ගැස්සුවාට පස්සේ යම් කිසි චිත්‍රයක් මැවෙනවා අපේ මනසේ ඔය තමයි අපි ළමාවිය කියන්නේ එහෙනම් ඉස්කෝලේ ශිෂ්‍යත් විභාගේ ලියන තාක්කල් අපි කියනවා පහ වසර දක්වා විතර කාලය අයිති වෙනවා කියලා මෙන්න මේ ළමාවිය කියන කාලය එහෙනම් අපි අද බලන්න යන්නේ ළමාවියේ තියෙන ප්‍රධාන අවදි ටික මොනවද කියන එක සම්බන්ධයෙන් මම මේ තමයි ඔයාලට මෙතන චිත්‍රයක් මේ වගේ දැක්කොත් දෙන්න පුතේ මේ තියෙන්නේ මේ චූටි බබෙක් නේද මේ හම්බ වෙච්ච ගමම මේ එයා ඉපදිච්ච ගමන් දරුවේ ඊට පස්සේ ඔන්න ටික කාලයක් අද්දි මොකද වෙන්නේ පෙරලෙන්න පටන් ගන්නවා ඉඳ ගන්න පටන් ගන්නවා දන ගන්නවා අල්ලන් හිට ගන්නවා තනියෙන් ඇවිදිනවා අඩියක් දෙකක් යනවා ආබෝ අඩියක් යන්නයි යන්නයි කැවුම් ගෙඩියක් අන්නයි කන්නයි කියනවා එතකොට ඔය පොඩි ගේවල් පොඩිය ඉන්න ගේවල්වල මේ මේ ඇහෙන දේවල් වල ඊට පස්සේ මේ ඊට පස්සේ ඔන්න අත්තක අත අල්ලගෙන හිට ගන්නවා ඊට පස්සේ පියවර දෙක තුනක් තනියෙන් යනවා ඊට පස්සේ අල්ලන් අල්ලන්න කියලා අපි ඈතට යනවා මෙයා ඊට පස්සේ තවත් ඈතට යනවා තනියෙන් ඇවිදින්න පටන් ගන්නවා ඉතින් ඔතනින් එහාට ඊට පස්සේ පෙරපාසල් අධ්‍යාපනයේ 1 2 3 4 5 කියන අවුරුදු ඒ කියන්නේ වර්ෂ කියන්නේ වසර පහ වසර දක්වා කියන ඔන්නෝයි කියන කාලය තමයි මෙන්න මේ ළමාවියේ සංවර්ධන නැත්නම් ළමාවිය කියන එකට අයිති වෙන්නේ. හැබැයි දරුවනේ ඔය කියන කොටසත් ආපහු බෙදෙනවා අන් කොටස් පහකට. එහෙනම් ඔන්නෝයි ළමාවියට අන්තර්ගත වෙන ළමාවියට ඇතුළත් වෙන අනු කොටස් පහ ගැන තමයි දැන් අපි මෙතන ඉඳන් බලන්නට යන්නේ. එහෙනම් ඒකදී පළවෙනිම අපි ලියනවා චුටි අනුමාත්‍රකාවක් කියුට් එක නැත්නම් නැති කෙනෙක් ඉන්නවා නම් පාඩමේ මාතෘකාව ලියාගමු අපි ළමාවියේ සංවර්ධනයේ පිළිබඳ දැනුවත් වෙමු කියලා අනුමාත්‍රකාව ලියාගමු ළමාවියේ ප්‍රධාන අවදි කියලා මෙන්න මෙතන ඉඳන් අපට සටහන හදාගෙන යන්නට පුළුවන් right එහෙනම් මෙන්න මේ කොටසටයි මම උත්තරයක් කියන්න යන්නේ මම ඒක චුට්ටක් ටයිප් කරගෙන ගියොත් හොඳයි කියලා හිතෙනවා පුතාලත් එක්කලා මෙන්න මේ ළමාවියේ ප්‍රධාන අවදි ටිකයි මම දැන් පුතාලත් එක්කලා සාකච්ඡා කරන්න යන්නේ ළමාවියේ ප්‍රධාන අවදි. හරි. දැන් ළමාවියේ ප්‍රධාන අවදි පහයි. නම් ඔන්න ඔය අවදි පහ පිළිබඳවයි අපි දැන් කතා කරන්නට යන්නේ. හරි මට චුට්ටක් කියන්න ෂෙයා වෙලාද කියලා කොහමද කියන්නද ඔව් සර් හරි එහෙනම් අපි වැඩේ කරගෙන යමු නං ළමාවියේ පුතේ ළමාවියේ ප්‍රධාන අවදි මම කියන ගමන් වැඩේ කරගෙන යන්නම් අතපසු වුණොත් එහෙම ළමාවියේ ප්‍රධාන අවදි මෙන්න මේ ළමාවියේ ප්‍රධාන අවදි ගත්තාම දරුවනේ ළමාවියේ ප්‍රධාන අවදි පහක් කියනවා ළමාවියේ ප්‍රධාන අවදි පහයි අවදි පහ ගත්තාම ඒකේ පළවෙනි එක පුතේ අපි ගත කරන්නේ මව් කුස තුල එහෙනම් මව් කුස තුල තේමා ඒ කියන්නේ මව් කුස තුල ඇතුලේ ඉන්නවායි කියන්නේ අපි තාම ඉපදිලා නැහැ ඉපදිනවට අපි කියනවා වචනයක් ඒ තමයි ප්‍රසව කියලා කියන්නේ නේද ඉපදිනවා නම් එහෙනම් ඉපදෙන්න කලින් නම් పూర్ව පෙර එහෙනම් අපි කියනවා పూర్ව ප්‍රසව අවදිය කියනවා ඉපදෙන්න පෙර අවදිය ඕක තියෙන්නේ මාගේ මව කුසේ එන පළවෙනි තමයි పూర్ව ප්‍රසව අවදි పూర్ව ප්‍රසව අවදිය ඉස්සරහින් ඉරක් ගහලා අපි ලියමු මව කුස තුල සිටින අවදිය මව කුස තුල සිටින අවදි මව කුස තුල කියලා ලිව්වා නම් ඒක තමක් නෑ ඔපොසිට් තුල ඔය ස්ක්‍රීන් එකේ ලියන එකද ලියා ගන්න ඕනේ ඒ ළමාවියේ ප්‍රධාන අවදි ඒ තමයි අවදි පහ పూర్ව ප්‍රසව අවදිය මම ස්ක්‍රීන් එක ෂෙයා කරත් ඒකයි ළමාවියේ ප්‍රධාන අවදි මෙන්න පහ පළවෙනි එක పూర్ව ප්‍රසව අවදිය මවුස් තුල රයිට් දෙවෙනි එක නම් නාවජ අවදිය නවජිය නවජිය කියන උපතේ අපි කියන මේකට නියෝනේටල් කියලා කියන අපි ඉංග්‍රීසි වලින් උපතේ සිට
දින 28ක් කියලා අපි කියන්නේ මාසයක් වම්න කියලා කියනවා දින 28 දක්වා ඈ 28ක් දක්වා ඔය තමයි නවජ අවදිය කියන අවදිය ඊළඟ අවදිය තමයි ලදරු අවදිය ලදරු අවදිය ඒකට අපි කියනවා උපතේ සිට මාස 1 දක්වා කියලා කියනවා ඊළඟට අපි කියන අපතේ පෙරළමාවිය කියලා පෙරළමාවිය වයස අවුරුදු 1 ඉඳන් 5 දක්වා සිට දක්වා හරි අවසන් වශයෙන් අපි කියනවා පසු ළමාවිය කියලා අවුරුදු 6 10 දක්වා ඒ සිට ළමාවියේ ප්‍රධාන අවදි ටික. ඔය පහ තමයි ඉතේ තියෙන්නේ ළමාවියේ ප්‍රධාන අවදි කියන අවදි කොටසට. වැදගත් කාරණු ටිකක් තමයි. Right. ඔය අවදි. අවදියෙන් අහගෙන හිටියොත් වැඩේ ලේසි. ළමාවියේ ප්‍රධාන අවදි. ළමාවියේ ප්‍රධාන අවදි හරි එහෙනම් මට කියන්නකෝ දැන් මොනවද මේ අවදි කියලා පූර්ව ප්‍රසව කියන්නේ දරුවනේ මව් කුස තුල ඒ කියන්නේ තාම ඉපදිලා නැහැ පූර්ව ප්‍රසව ඉපදෙන්නට කලින් ඉන්නේ මව් කුස තුල දින 284ක් අපි කියනවානේ දසමාසයේ උරේකත්වා කියලා ඉතින් මාස 10ක් අම්මගේ උසේ නැහැනේ අපි ඉන්නේ මාර බොරුවක් නේ කියන්නේ එතන නෑ දින 28ක් කියන කාලයක් තමයි අපිට අපි එක මාසයක් කියලා සලකන්නේ අපි දන්නවා කාන්තාවක්ගේ ආර්ථව චක්‍රයත් එක්කලා අපි දන්නවා මාසයක් කියන්නේ දින 28ක් එතකොට එහෙම ගත්තාම දින 284ක් කියන්නේ මාස 10ක් ඒ අනුව තමයි ඔය දස මාසය කියන එක හැදෙන්නේ ඒ අනුවයි අපි කියන්නේ දස මාසයේ උරේකත්වා නේද නම් ඔන්න පූර්ව ප්‍රසව අවදී මව් කුස තුල එහෙනම් අම්මාගේ කුස තුල අපි ඉන්නා දින 284ක් විතර ඒ මාස 10කට ආසන්න කාලයක් ඉන්නවා එතකොට අපි ඔන්න ඔය කාලෙන් පස්සේ තමයි අපි නවකයෙක් විදිහට මාස 2ක් 11ක් ඒක තමයි අපිට මේ උපදේශයට උපදේශයට මාස එකක් කියන්නේ ඒක තමයි පුතේ. ලදරු අවදිය. මෙතන අවුරුදු එක ඈ. Sorry. අස්තගමු අවුරුදු එක. පොඩි අතපසුවීමක් ඈ. උපදේශයට අවුරුදු එක දක්වා. හරි. ලදරු අවදිය කියන්නේ. Thank you. කවුද අපේ? Right hand. ඔන්න අර මව කුසේ හිටපු දරුවා එළියට. ආට කියනවා නවජේ. එයා නවකයි. එයා මේ පරිසරයට අමුත්තෙක්. එයා හිටියේ මව කුස තුල හිටියේ. වෝටර් බෑග් එකක වතුර බෑග් එකක හිටියේ. නේද? අම්මගේ මව කුස තුල හිටියේ. හැබැයි අම්මට දැනෙන සමහර දේවල් එයාට දැනුණා. අම්මා කණිත සමහර ආහාර වර්ග වලින් එයා ඒ දේවල් දැනගත්තා. උණුසුම දැනුණා සිසිලස දැනුණා යාට නේද හැබැයි අන්න එයා දැන් එළියට ඇවිල්ලා අන්න එයා එළියට ආවට පස්සේ අපි කියනවා එයා නවජීක් නවකයෙක් දැන් එයා අලුත් ලෝකයකට ඇවිල්ලා තියෙනවා නේද එයාත් අපි වගේ ණය ගෙවන්න ඇවිල්ලාද කොහෙද හා දැන් එයා අලුත් ලෝකයකට ඇවිල්ලා තියෙනවා එතකොට අන්න එයා උපතේ ඉඳන් එයා ඉපදිච්ච ඉඳන් පළවෙනි දවස් 28 ඒ කියන්නේ ඉපදුණු දා ඉඳන් පළමු දවස් 28 ඒ කියන්නේ සති හතර නැත්නම් මාසෙ ඔන්න ඔය කාලෙට තමයි කියන්නේ යාට නවජයා කියලා. නවච අවදිය කියන්නේ ඔන්න ඔය කාලෙ. නවච අවදිය කියලා කියන්නේ.
ඊට පස්සේ ඔන්න ඔය නවජාවදීන් පස්සේ ඊළඟට ඔය දින 28 ඉවර වෙද්දි පළවෙනි මාසෙ ඉවර වෙද්දි ඉතින් ඕකත් එක්ක ඉතින් මාසයක් විතර කොහොමදක් ගිහිල්ලානේ ඊළඟ ඉතිරි මාස 11 ඒ කියන්නේ උපතේ සිට අවුරුද්දක් දක්වා ඔය කියන පළවෙනි අවුරුද්ද දක්වා කියනවා ලදරු අවදියක් කියලා කියන ලදරු අවදියක් එයා ලදරුවේ නේද ලදරුවේ ඊට පස්සේ තමයි ඔය ටික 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 පෙරලෙන්න පටන් ගන්නෙ ඉඳ ගන්න පටන් ගන්නෙ බඩ ගන්න පටන් බඩ ගන්න ඉඳ ගන්න අල්ලගෙන හිට ගන්න ඔන්න පටන් ගන්න ඔය කාලේ සමහරව අවුරුද්දෙන් නැගිටිනවා නේද ඇවිදගෙන අඩියක් දෙකුත් යනවා ඔය තමයි ලදරු අවදිය ඊට පස්සේ ඔය ලදරුවා ඔය වර්ෂයෙන් පස්සේ පළවෙනි අවුරුද්දෙන් පස්සේ ඊළඟට එයාගේ අවුරුද්ද ඉඳන් අවුරුදු පහ ඒ කියන්නේ ඔය ගෙදරින් ඉන්න පළවෙනි අවුරුද්ද දෙවෙනි අවුරුද්ද තුන්වෙනි අවුරුද්ද හතරවෙනි අවුරුද්ද මොන්ටිසෝරි යන අවුරුද්ද නේද එහෙම ගිහලා ඊට පස්සේ පාසල් වයසේදී පාසල් වලට බාර දෙන කාලේ වෙද්දී අපි කියනවා පෙර ළමාවිය කියලා කියනවා පෙර ළමාවිය කියලා කියනවා පෙර ළමාවිය ඔය පෙරළමාවියෙන් අවුරුදු 6 ඒ කියන්නේ පාසල් පටන් ගන්න වර්ෂයත් එක්කලා තමයි දරුවනේ පසුළමාවිය කියන එක ආරම්භ වෙන්නේ. ඒකට තමයි පසුළමාවිය කියලායි අපි කියන්නේ. පසුළමාවිය. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අය ළමාවියේ ප්‍රධාන අවදි ටික බෙදෙන්නේ. රයිට්. ගැටලුවක් තියෙනව නම් අහන්න පුළුවන්. එහෙම නැත්නම් අපි එතනින් එහාට කතා කරගෙන යන්න පුළුවන්. අපි යමු ඊළඟ කොටසට ඒ තමයි යුට් එකේ මෙන්න මේ මවක් වීමට පෙර දැනගත යුතු කරුණු කියන කොටසට. රයිට් මෙතන එනකන් ඔක්කොම ලියාගත්තට ලියාගත්ත නැත්නම් ලියාගන්න බැරි වුණා නම් නොතේරුම් එකක් තියෙනවා නම් මට චුට්ටක් මම දෙන්නම් තත්පර කීපයක්. හරි එක chat box එකට දාන්න නැත්නම් මයික් එක ඔන් කරලා මියුට් කරලා අන්මියුට් කරලා කියන්න ඒක චුට්ටක් තේරුන්නේ නැහැ මට අපව තේරුම් කරලා දෙන්නේ කියන්නේ. ඔය කියන ක්‍රම දෙකෙන් මොනව හරි එකක් කරන්න පුළුවන්. රයිට්. ඔයාලට තමයි මේ වෙලාව තියෙන්නේ. හරි. නැද්ද? රයිට්. මාතෘකාව. ළමාවියේ සංවර්ධනය පිළිබඳව දැනුම්වත් වීම. ළමාවියේ සංවර්ධනය පිළිබඳ දැනුම්වත් වීම කියන එක තමයි අපි කතා කරන්න යන මාතෘකාව වෙන්නේ. හරි. Right. හරි. Right. හරිනේ එහෙනම් අපි යමු මවක් වීමට පෙර දැනගත යුතු කරුණු මවක් මොකද්ද මවක් කියන්නේ මවක් කියන්නේ පුතේ මේ ලෝකේ තියෙන උත්තරීතම পদවියක් තමයි මව পদවි කියන්නේ සාමාන්‍ය මවක් වෙන්න ලේසියකට බෑ මවක් වෙනත් මවක් විදිහට ජීවත් වෙන්න ලේසියකට බෑ ඒ උත්තරීතර මව পদවිය වචනයේ පරිසමාර්ථ අර්ථයෙන්ම කියනවා නම් මවක් කියන්නේ මවක්ම තමයි. මවක්ට එහා වෙන මවක් නැහැ. හැබැයි එහෙම මවක් වෙන්න ලේසියෙන් බෑ කාටවත්. එහෙනම් මවක් විය යුතු කාල සීමාවක් තියෙනවා. මවක් වෙද්දි දැනගත යුතු කරුණු ටිකක් තියෙනවා. මවක් වෙද්දී පිළිපැද යුතු තවත් කරුණු ටිකක් තියෙනවා. වගකීම් කොටාසයක් තියෙනවා. ඔන්න ඔය කියන සියලුම දේවල් වලින් යුක්ත වුණොත් තමයි මවක් වෙන්න පුළුවන්. හැබැයි අපි මේ කතා කරන්න යන්නේ මවක් වෙන්න කලින් මොන කරුණුද දැනගන්න ඕනේ කියන එකයි මේ අපි දැන් කතා කරන්නේ. මවක් වීමට පෙර දැනගත යුතු කරුණු. එහෙනම් ඒකේ යටතින් අපි අපහු යමු අපි ස්ප්‍රින් කියන්නේ වර්ඩ් ડોකියුමන්ට් එකට ගිහිල්ලා අපි එතනින් එහාට අපහු කතා කරගෙන යමු. රයිට්. එකක් තමයි මවක් වීමට පෙර දැනගත යුතු කරුණු මේ තමයි මවක් වීමට පෙර දැනගත යුතු කරුණු. ඒක යටතේ පළවෙනි එක තමයි පුතේ වයස අවුරුදු 18 කියන එකට වැඩි වෙන්නට. ඒ වුණත් තමයි මවක් වෙන්න තියෙන සුදුසු කාලය.
දෙවෙනි එක ඒක සුදුසු කාලයක් නෙමෙයි අඩුම තරමේ මොකද වෙන්න ඕනි ශ්‍රී ලංකාවේ විවාහයක් සිද්ධ වෙන්නට නම් වයස අවුරුදු 18කට වැඩි වෙන්නට ඕන. ඒතර විවාහක අයට ලැබෙන දරුවන් තමයි නීත්‍යානුකූල දරුවන් ලෙස පිළිගන්නේ. right. පළවෙනි දේ තමයි අඩුම තරමේ වයස අවුරුදු 18ක් ගත වෙනකන්වත් මවක් වෙන්න හිතන්නවත් හොඳ නැහැ. ඒ කාලේ තමයි ලංකාවේ තියෙන නීත්‍යානුකූල වයස. ඒතර මෙන්න මේ ඇයි මේ වයස අවුරුදු 18 කියලා කියන්නේ ඊළඟ ප්‍රශ්නේ. වයස අවුරුදු 18 කියන්නේ ප්‍රති මේ වෙනකන් දරුවෙක් පරිණතියක් වෙලා නැහැ. වර්ධනයේ වෙලා නැහැ. එයාට ජීවත් වෙන්නවත් බෑ. ඉතින් එයා කොහොමද තවත් එයාගේ කොසේ දරුවෙක් තියාගෙන යාම නඩත්තු කරන්නේ? තාමත් මේ වයස අවුරුදු 18 ඉන්න කෙනා ඉන්නේ තාමත් වර්ධනය වෙන වයසේ. එයාටත් වර්ධනය වෙන්නට ඕනි. එයා වර්ධනය විය වෙන අවස්ථාවක් ඉන්නේ. එයා තව වර්ධනය වෙනවා. ඉතින් එයා වර්ධනය වෙද්දී එයාටත් තාම වර්ධනය වී හරියට වර්ධනය වෙලා නැත්නම් එයා කොහොමද තව ජීවියෙක්ව නඩත්තු කරන්නේ? ඔන්න ගැටලුව. ඒ නිසා අනිවාර්යයෙන්ම දරුවා රැක බලා ගන්න පුළුවන් විදිහට තමන් හැඩ ගැහෙන්නට ඕනේ. ඒකට පළවෙනි දේ තමයි තමන්ගේ නිසි වයස සපුරනකන් ඉන්නට ඕනි. අනිත් එක තමයි වයස විතරක් සපුරනාට බෑ. තමන්ට සුදුසු ආර්ථික තත්ත්වයක් තියෙනවද කියලා බලන්නට ඕනි. ඔය කියන දේවල් එකතු වෙලා තමයි ඔන්න ඔය පළවෙනි කාරණය හැදෙන්නේ. එනම් පළවෙනි එක වයස අවුරුදු 18 පමණ ඉක්ම වීම ආ සුදුසු ආර්ථික පසුබිමක් පැවතීම සුසු ආර්ථික පසුබිමක් පැවතීම සාමාන්‍ය දරුවෙක් ඉපදෙද්දී පුතේ ඒ බඩු ලිස්ට් එකක් දෙනවා නේද? එහෙනම් ඔන්න ඔය බඩු ලිස්ට් එක ගත්තාම ඒකට විතා විශාල මුදල් ප්‍රමාණයක් යනවා. ඒකට අපි දැකලා තියෙනවා බොහෝ වෙලාවල් වලට ගොඩාක් සමාජ ක්‍රියාකාරීන් එකතු වෙලා මේ වගේ දරුවෝ හම්බ වෙන්න ගර්භණී මාතාවන්ට අවශ්‍ය කරන බඩු මුට්ටු ටික නැත්තම් ඒ කියන උපකරණ ද්‍රව්‍ය ලබා ගැනීමට උපකාර කරන අවස්ථා දක්වලා තියෙනවා. ඔන්න පළවෙනි එක කියනවා වයස අවුරුදු 18ක් 18 පමණ ඉක්මවීම හා සුදුසු ආර්ථික පසුබිමක් පැවතීම. ඔන්න එක අපි ලියමු දෙවෙනි කරුණ. right ඊළඟ එක තමයි රුධිර පොරොන්දම ගැළපීම. මොකද ඒ කියන්නේ? රුධිර පොරොන්දම ගැළපීම. එන්න කතන්දර. රුධිර පොරොන්දමක් කියන්නේ දරුවනේ මෙන්න මෙහෙම දෙයක්. බලලා අහලා තියෙනවද තැලිසීමියා කියලා? ඔච්චර හරියට ඩයලිසිස් කරන්නට ඕනි, ඇගේ ලේ ටික මාරු කරන්නට ඕනි. එහෙනම් තැලිසීමියා රෝගය කියන එක අපට උරුම වෙනවා අපේ ඉන්න ලේ ඥාතීන් අතර සිදුවන විවාහ මංගල්‍ය වලදී. දැන් ඔය ඉස්සර ඈත අතීතයේදී නම් එහෙම දේවල් නෙවෙයි මොනවද උනේ. right අතීතයේදී වෙච්ච සිද්ධියක් තමයි තමන්ගේ තියෙන ඉඩකඩම් ප්‍රමාණය වෙන කාට හරි දෙන්න වෙයි කියලා අන්න ඒගොල්ලෝ වැඩ කරා. මොකද ලේ ඥාතීන් අතර තමන්ගේ තමන්ගේ කට්ටියත් තමයි විවාහ සම්බන්ධතා ඇති කරලා දුන්නා. මාර ගැටලුවක් වුණා ඊට පස්සේ. ඊට පස්සේ වෙන්න පටන් ගත්තා මේ ඥාතීන් අතර සිදුවන විවාහ වලින් තැලිසීමියා රෝගයේ සහිත නේද සාමාන්‍ය තැලිසීමියා වගේ රෝගී තත්ත්ව කට්ටියන කට්ටිය ඉපදෙන්න පටන් ගත්තා. ඒක ගැටලුවක් වුණා. එහෙනම් රුධිර පොරොන්දම ගලපන්න කියන්නේ මේක මම නිකන් කිව්වේ රුධිර පොරොන්දම ගලපන කියන එක. ඒ කියන්නේ අපි වාහකයෙක්ද තැලිසීමියා රෝගේ වාහකයෙක්ද කියන එක නැද්ද කියන එකක් බලා ගන්නට ඕන. එහෙම නැත්නම් ආවේනිකව ප්‍රවේනිකව අපට තැලිසීමියා තිබ්බොත් එහෙම අපි නොදැනුවත්වම අපෙන් යනවා අපේ දූ දරුවන්ට යනවා. එතකොට දූ දරුවන්ට කිව්වොත් මේ කට්ටිය සදාකාලිකව ප්‍රතේ අසනීප තත්ත්වවලින් ආබාධිත තත්ත්වවලින් පෙළෙනවා. ඔන්න ඔය නිසා රුධිර පොරොන්දමක් ගලපගෙන අනාගතයේ ඇතිවන තත්ත්වයන් වළක්වා ගන්නට පුළුවන්. එනම් පළවෙනි එක රුධිර පොරොන්දම ගැළපීම. ඒ යටදී ලියමු
මේ සඳහා මේ ලේ ඥාතීන් අතර සිදුවන විවාහයන් වළක්වා ගැනීම මගින් ඇලිසීමියාව වැනි රෝගවලින් ඇලකිය හැකිය දෙවෙනි කාරණය. දැන් ඔන්න අපි කරුණු දෙකක් කිව්වා. පළවෙනි එක වයස අවුරුදු 18ක් පමණ. වීම හා සුදුසු ආර්ථික පසුබිමක් පැවතීම. ලැඟපතේ රුධිර ප්‍රොන්දම් ගලපන්නට වනි මේ සඳහා ලේ ඥාතීන් අතර සිදු වන විවාහයන් වළක්වා ගැනීම වගේ තැලිසීමියා වැනි රෝග වලින් වැළකී හැකිය කියලා ලියුවා. එහෙනම් තැලිසීමියා වළක්වා ගන්න පුළුවන් රුධිර ප්‍රොන්දම ගලපද්දි. මම හිතන්නේ ඔයාලට 10 වසරෙන්දී මේක බලනවා මම හිතන්නේ තැලිසීමියා. මතක නැද්ද කාටවත්? නේද? එතකොට ඔයාලට කාඩ් එකක් හම්බෙනවා. ඒක රෝස පාටද? ඒක එක පාට වර්ග වලින් ඔන්න හම්බෙනවා. එතකොට ඒකෙන් හොයා ගන්න පුළුවන් වාහකද නැද්ද කියලා. තමන්ට ගැටලුවක් නැත්නම් ඕනම පුද්ගලයෙක් එක්ක විවාහ වෙන්නත් පුළුවන්. හඳහන නෙමෙයි පුතේ බලන්න ඕනේ රුධිර පොරොන්දම. හඳහන බැලුවයි කියලා තේරුමක් නැහැ. රයිට්. හඳහන බැලුවක් එක නෙමෙයි. හඳහනෙන් නෙමෙයි වැඩේ තියෙන්නේ මෙන්න මේ රුධිර පොරොන්දම. මේක ගැලපුණේ නැත්නම් ඔක්කොම ඉවරයි. හරි. දැන් අපි යනවා තුන්වෙනි එකට. රයිට්. තුන්වෙනි එක තමයි මවක් වෙන්න පෙර දැනගත යුතු තව දෙයක් තමයි අපි පුතේ මවක් වෙන්න බලාගෙන ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ෆෝලික් අම්ලය නේද? ෆෝලික් අම්ලය කියන එක ගන්නට ඕනි. මේ ෆෝලික් අම්ලය කියන එක සෛල විභජන ක්‍රියාවලියට දායක වෙන කෙනෙක්. ඒ කියන්නේ අලුත උපන් දරුවෙක්ගේ සෛල විභාජනයට හේතු වෙන කෙනෙක් ෆෝලික් අම්ලය. එහෙනම් මේක ගත්තේ නැත්තම් රයිට් නිතරම පුතේ ලේ ටික එකක් ටික පිරිසුදු කරන්නට ඕනි. නිතරම ලේ පිරිසුදු කරන්නට ඕනි. නේද? ආබාධිත ස්වරූපයෙන් ඉන්නේ. හැම පාට පවා වෙලාවකට එහෙම වෙනසුත් නැහැ නිකන් ඒ කියන්නේ ඇදිච්ච අය නිකන් මේ නිකන් අර මලානික වෙලා වගේ ඉන්නේ. අන්න ඒ වගේ. රයිට්. එහෙනම් ඔන්න ඔය විදිහට ඊළඟ කාරණේ පුතේ රයිට්. ෆෝලික් අම්ලය අපි ගන්න ඕනි. ෆෝලික් අම්ලය ගන්නේ අර දරුවාගේ සෛල විභජනය වේගවත් වෙන්නට වැඩෙන නිසා. ඒ වගේම තමයි අපේදී මේ පලා වර්ග වලිනුත් ඔය ෆෝලික් අම්ලය කියන එක ලැබෙනවා. ඉතින් පලා වර්ග ගත්තත් කෙල්ලුවක් නැහැ. නමුත් පලා වර්ග කියන එක ගත්තත් නැත්නම් ෆෝලික් අම්ලය කියන එක නිරන්තරයෙන් අරගෙන දරුවෙක් පිළිසිඳ ගන්නේදී ඒ වාතාවරණය හදාගෙන ඉන්නවා. එහෙම වුණොත් එහෙම මොකද වෙන්නේ? අර අනාගතයේ උපදින දරුවන්ගේ හොඳ ස්නායු ක්‍රියාකාරීත්වය යුක්ත වෙනවා. එහෙම නැත්නම් ස්නායු ආබාධ වීම ඇතිවීමට හේතුවක් වෙන්නේ නැහැ. නම් ඔක ඉතාමත්ම වැදගත්. නම් තුන්වෙනි එක ලියමු. ෆෝලික් අම්ලය. දරුවෙකු අපේක්ෂා වෙන කාලයට එර සිට ලබා ගැනීම. එක පොලික් වලින් වෙන එක අපි කියමු. පොලික් අම්ලය මගින්. මොකද වෙන්නේ බලමු. පොලික් අම්ලය මගින් සෛල විභජන කියන්නේ බෙදී යනවා. සෛල විභජන ක්‍රියාවලිය වලට උපකාරී වී ආගතයේ උපදින දරුවන්ගේ
ස්නායු ආබාධ ස්නායු ආබාධ ස්නායු ආබාධ අවම කරයි Oma kerai, oi tunggu ini kerai, kita mana bina dia dengan curi tablet dekat kena bernoni. Hari, right, hari enak, right, enak orang tapi karunia tuh nak tiwa, mau aku pilih mete pada dana gati itu karunia, right, ilangnya karunia tamai, ilangnya kita mau daru ini, putar lagi, namanya wasser, namanya wasser lagi kali di, namanya wasser di itu kaling. Oh, rubella enna ta vidina rubella kiyanne german sarampa enna ta kiyala kiyanna api ena mawak wenna kalin mokada karannata oni ena ekena vayasa avurudu 15 sampurna wenna kalin rubella enna ta laba gannata ona ekaṭa bæri velawat me rubella enna ta ehema naththam tawa enna ta thiyana daruwani mmr kiyala mmr mmr kiyanne sarampa Kambul gaya, ini pasti rubella. Oh, sarampa kambul gaya rubella. Onnoy kena roga tunat erahiwa, tamai labadino MMR kene kan. Hema nettang, MMR kaya rekene nettang ikan sarampa kambul gaya rubella. Oy kene nettekatine nettang adu matarape gap kene ini mete mas tunat kalimat ganoni. Hema nettang, aurudu pahalwa sampurunu artiya. Ini meru bela ini tuh laba agar tuh YouTube ini nama, right? Enam orang ini langkah karena apa lihat mu? Waisa aurdu, halaba sempurna bu, ya? Bela. Ennetta bella ennetta laba gata yutuvima pim netahot Right.
නැත ලබා ගත යුතු වීම සම්පූර්ණ විට රොබෙල්ලෙන් ලබා ගත යුතු නැත හොත් වෙල්ලා එන්නත ලබා ගත යුතු වීමයි අපි මේකේ විදිහට හදාගම් පුට්ටක් කියලා රොබෙල්ලෙන් ලබා ගත යුතු වීම රොබෙල්ලා හෝ රොබෙල්ලා හෝ MMR Begina MMR ennet Yanne paaj uttak inna Rubella ho MMR ennet MMR ennet Laba nometi nam Laba nometi nam Gap ganimat maas pera at ennat laba ganimat nangonna vayasa avurudu 15ak sampurna wu vidita rubella ennat laba gata yutu wennoni ehema naththam rubella ehema naththam MMR kene oy dekama ga විදගෙන නැත්තම් මොකද කරන්නේ අන්න පිළිසඳ ගැනීමට දරුවෙක් බිහි කරන්න නැත්නම් දරුවෙක් ඇති කරන්න මාස 3කට කලින්වත් මේ එන්නන් ටික ලබා ගන්න ඕනි කියලා කියනවා. දැන් ඔන්න ඊළඟ කාරණේ. දැන් අපි කරුණු හතරක් කිව්වා නේද? හරි කරුණු හතරයි. Right. අනිත් බලන්න Right, hari. Karena orangnya karunia tuh nak hari, hatarak hari. Karena ngapi taweka klaim. Ah, ini kaling putih metenya liya kamu. Muka demi MMR ennya tuh kian ikhlas yatim ngapi liya kamu. MMR ennya tuh. Ini yatim ngapi ide tiennawa mangkita netiwene kang ide wedian tiela tiennawa. MMR ennya tuh kian cuttak liya kamu. Muka demi MMR kian ikhlas balu. MMR ennath MMR kiyanne sarampa kammul gaaya ella MMR ini tuh kayaknya sarampa kambul gaya rubella, right? Pakai dekat tamai kambul gaya gila kian. Right. Ketamai sarampa kambul gaya ha rubella kene natun. Right. Enang api yanawa ilang karne te. Right. Awasan wase. Aswin karuna widihete.
Right, ඒකත් වෛරස් එකක් පුතේ. හැදිච්චාම වෙන්න පුළුවන් දරුපල නැති වෙන්න පුළුවන්. නේද? අඹුල් ගාය එහෙම පුරුෂ ප්‍රජාවට හැදුනත් එහෙම දරුපල පවා අහිමි වෙන්නට පුළුවන්. එහෙම එකක් අඹුල් ගාය කියලා කියන්නේ. Right. එතකොට එහෙනම් ඔන්න රුබෙල්ලා සරම්ප කම්බුල් ගාය MMR එන්නත් වගේ වල් කතා කරා ඊට පස්සේ වැදගත්ම කාරණේ තමයි මමක් පෙර දැනගත යුතු කරුණ තමයි අපිතේ අලුතෙන් විවාහයට පත් වෙච්චි කවුරු හරි දෙදෙනෙක් පළවෙනිම කරන්න ඕන දේ තමයි පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනියක් යටතේ ලියාපදිංචි වීම ඒකට දැනුවත් කරන්නට ඕනි මෙන්න විවාහයට පත් වුණා කියලා එතකොට එයා එනවා ඇවිල්ලා උපදේශ මාලාවක් දෙනවා නේද අන්න ඒ වගේ ඊට පස්සේ එයා කියන අය ආදෙන උපදේශ පිළිපදින්නට ඕනි වෛද්‍ය සායන වලට යොමු වෙන්නට ඕනි ඒ කියන පිළිවෙත් ඉටු කරන්නට ඕනි ඊළඟට ඔන්න ඔය වගේ ඒවට හොඳින් ඇහුම්කන් දෙන්නට ඕනි එහෙනම් ඊළඟ කාරණේ තමයි අන්තිම කාරණය වෛද්‍ය උපදෙස් ලබා ගැනීම වෛද්‍ය උපදෙස් ලබා ගැනීම ආ සෞඛ්‍ය සේවා සායන සඳහා පාගී වීම ඒවල් අපට පුළුවනි මවක් වෙන්න කලින් ඔන්න දැනගත යුතු කරුණු මවක් වෙන්න කලින් දැනගත යුතු කරුණු ඔය ඔය කියපු කරුණු ටික වෙන්නේ එහෙනම් ඔන්න ඔය කරුණු ටික සටහන් කරගන්න ඊට පස්සේ අපි චුට්ටක් ආපහු බලමු මොනවද මේ කියපු කරුණු කියන එක නේද හරි ලියන්න ඕනි කෙනෙක් ඉන්නවා නම් අත උස්සන්න චුට්ටක් රේස් හෑන්ඩ් එකක් දෙන්න කොටසක් බැරි වුණා නම් මම අපහු වෙලාවක් දෙන්න නැත්නම් මම චුට්ටක් හරි ඒ හරි අනිත් අර ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් හරි හරි නේද පුතේ රයිට් නෑ ඔන්න අපි කතා කරා අපි ඔව් පුතේ මේ එන්නත් මුලින්ම අපිට විදිනවා ඔයාලගේ ත්‍රී පෝස් කාඩ් එක අරගෙන බලන්නකෝ ඒකේ තියෙනවා විවිධ නම් වලින් එන්නත් මාත්‍රා 1 මාත්‍රා 2 මාත්‍රා 3 ඔන්න ඔය විදිහට විදිනවා රයිට් ඔය සෙට් එකම විදිනවා හරි ඔය සෙට් එක නෙමෙයි පොඩි කාලේ ඉඳන් විදිනවා අපට නේද BCG එකේ ඉඳන් නෑ එහෙම වෙන්නේ නෑ එහෙම නෑ එහෙම ඔක්කොටම වෙන්නේ නැහැ ප්‍රතිකාර ගත්තේ නැත්නම් තමයි වෙන්නේ තේ ඈ රයිට් එහෙම වෙන්නේ නෑ බය වෙන්න ඕනේ නෑ හරි රයිට් එහෙනම් මෙන්න බලන්න අපි කතා කරා ළමා බියේ ප්‍රධාන අවදි ළමා බියේ ප්‍රධාන අවදි කීයක් තිබද දරුවනේ අපි ඉක්මනට සැකෙමින් ඉක්මනට වැඩේ කරගෙන යමු රයිට් තමයි ළමාවියේ ප්‍රධාන අවදි තිබ්බා පහක් පූර්ව ප්‍රසව අවදිය නවජ අවදිය ලදරු අවදිය පෙර ළමාවියේ සහ පසු ළමාවියේ ඔය කියන අවදි වලට උල්වෙක්ෂ අවදිය තමයි පළවෙනි අවදිය තමයි පූර්ව ප්‍රසව අවදිය එයාගෙන් තමයි පටන් ගන්න. එතකොට පූර්ව ප්‍රසව අවදියක් කියන්නේ මව කුසක තුළ සිටින අවස්ථාවක්. ඉතින් අන්න ඒ නිසා අපි බැලුවා මවක් වෙන්න පෙර දැනගත යුතු මොනවද කරුණු කියන එක. ඒ තමයි අපේ කතා කරපු
ඒ මාතෘකාව නමාවක් වීමට පෙර දැනගත යුතු කාරණා. ඒ තමයි අපි මෙන්න මේ කතා කරපු කෙනා. හරි. එහෙනම් ඊළඟට අපි බලමු මෙන්න මේ වයස අවුරුදු 18 මේක තිබ්බු කරුණා. ඒ තමයි පළවෙනි කවුරුත් 18 ඉක්මවන්න ඕනේ සුදුසු ආර්ථික පසුබිමක් තියෙන්නට ඕනේ. ඊළඟ එක තමයි රුධිර පොරොන්දම ගැළපීම. ඒ කියන්නේ ලේ ඥාතීන් අතර සිදුවන විවාහ හැකි තරම් ආවම කරගන්නට ඕනේ. ඒ මගේ තැලසීමියා වගේ දේවල් ඇති වෙන්නට පුළුවන්. ඊළඟ එක තමයි දරුවෙක් අපේක්ෂාවෙන් ඉන්නවා නම් පොලික් අම්ලය මොකද කරන්නේ? පොලික් අම්ලය ලබා ගන්නට ඕනේ. පොලික් අම්ලය ලබා ගැනීම කරන්නට ඕනේ. ඊළඟ කාරණේ තමයි වයස අවුරුදු 15 වෙන විට රුබෙල්ලා නැත්තම් අපි කියනවා ජර්මන් සරම්ප කියලා. ඔය රුබෙල්ලා එන්නත ලබා ගන්නට ඕනේ. එහෙම නැත්තම් MMR එන්නත හෝ රුබෙල්ලා එන්නත ලබාගෙන නැත්තම් බැරි වෙලාවත් විවාහයපත් වෙනින් පස්සේ දරුවෙක් ලෙස ඉඳ ගැනීමට අඩුමතරමේ මාස 3කට කලින්වත් ඔන්න ඔය කියන එන්නත් එක ලබා ගන්නට ඕනේ. ඊළඟට අපි කිව්වා MMR නැතක් කියන්නේ මොකද්ද කියලා සරම්ප සහ හමුල් ගාය සහ රුබෙල්ලා කියලා අපි කිව්වා. right ඊට පස්සේ අපි කිව්වා මොකද්ද වෛද්‍ය උපදේශකතේ නිසි පරිදි ලබා ගන්න ඕනි. ඒ වගේම තමයි සෞඛ්‍ය සේවා සායන සඳහා සහභාගී වෙන්න ඕනි කියන එක කිව්වා. right ඔය තමයි අපි මේ මවක් වීමට පෙර දැනගත යුතු කරුණු කියන එක යටතේ කතා කරේ. මම හිතනවා ඔබ ලියා ගන්නට ඇති කියලා. එහෙනම් අපි එනවා දැන් ඔන්න ඔය කොටස අපි අවසන් කරා. ඔබට ඉඩ කඩ ඇති වුණා නේද පුතේ? මට චුට්ටක් කියන්න ඉඩ කඩ මදි වුණාද? මදි වුණාද? ඇති වුණා නේද? හරි. එහෙනම් අපි යනවා දෙවෙනි කොටසට යනවා. right. දෙවෙනි කොටස කියන්නේ මොකද්ද? මේ තමයි පූර්ව ප්‍රසව අවදී එහෙම නැත්නම් මව් කුස නැත්නම් උපත දක්වා තියෙන අවදී. right. පූර්ව ප්‍රසව අවදී එහෙම නැත්නම් මව් කුස නැත්නම් උපත දක්වා අවදී. ඒතර මෙන්න මේ කාලය ගත්තාම මේ කාලේ ඉතාමත්ම වැදගත් කාලයක්. ඒ තමයි දරුවනේ ඔව් මේ කාලේ සිද්ධ වෙන සියලුම කරුණු වෙන්නේ මව මගින් වෙන්නේ. right. ඒ කියන්නේ අපි මෙන්න මෙයාට කියනවා බ්‍රෑනේ කියලා කියනවා. නේ බ්‍රූනේ නේද? බ්‍රූනේ ආ බ්‍රෑනේ නේ බ්‍රූනේ. එතකොට මෙන්න මේ ඉස්සලාම මවක්ගේ සහ පියෙක්ගේ මවකගේ ඩිම්බයක් සහ මවක්ගේ ඩිම්බයක් එනේ තමයි මව. එහෙනම් මවක් ගත්තාම මවක්ගේ ඩිම්බ සෛලයක් පියෙක්ගේ සුක්‍රාණු සෛලයක් කියන මෙන්න මේ සෛල දෙක එකට එකතු වීමෙන් තමයි පුතේ හැදෙන්නේ යුක්තාණුවක්වත් කලලයක්වත්. මෙන්න මේ දෙයින් තමයි මේ ජීවයේ උපත සිද්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ හැදෙන කෙනා යා මොකද වෙන්නේ? ටිකෙන් ටික ක්‍රමක්‍රමයෙන් දිනෙන් දින දිනෙන් දින වර්ධනය වෙවි වර්ධනය වෙවි එයා අලුතුපන් ජීවියෙක් දක්වා ඔන්නපත් වෙනවා. එතකොට මෙන්න මේ කාලය තුල මේ අම්මගෙන් තමයි සියලුම කටයුතු සිද්ධ වෙන්නේ. අම්මගෙන් මෙයාට කියලා වෙනම ඉල්ලගෙන කන්න පුළුවන් එකක් නැහැ. මෙයාට කියලා වෙනම ඉල්ලගෙන කන්න බොන්න පුළුවන් එකක් නැහැ. මෙයාට කියලා වෙනම මොනවත් ඉන්න විදියක් තියෙනවද? ඒ මොනවත් නැහැ. එහෙනම් මේ ඔක්කොම සිද්ධ වෙන්නේ මවගේ. ඒ හින්දා මවගේ අවශ්‍යතා ඉටු වුණා කියන්නේ දරුවගේ අවශ්‍යතා ඉටු වුණා. මවගේ අවශ්‍යතා ඉටු වුණා කියන්නේ දරුවගේ අවශ්‍යතා ඉටු වුණා. ඒ නිසා මෙන්න මේ පූර්ව ප්‍රසව අවධියේ එහෙම නැත්නම් මව කුසේ තුල ඉන්න මව කුස තුල වැඩෙන දරුවෙක් හොඳින් නිරෝගී වෙලියට ගන්න නම් අම්මගේ කායික අවශ්‍යතා, ඒ කියන්නේ අම්මගේ ඇඟ සඳහා තියෙන අවශ්‍යතා, කියන්නේ පෝෂණය වර්ධනය වගේ දේවල්. ඒ වගේම අනිත් පැත්තෙන් මවගේ මනෝ සමාජයේ gedara dure තත්ත්වය, එයා හිත සතුටෙන් දින්නේ, සන්තෝෂෙන් දින්නේ, අන්න ඒ වගේ තත්ත්වත් එක්ක ඔන්න ඔය කියන කාරණා සියල්ලම එකට එකතු වුණොත් තමයි හොඳ දරුවෙක් එළියට ගන්න පුළුවන් වෙන්නේ. right. එහෙනම් අපි ඔන්න ඕගයට තේ පූර්ව ප්‍රසව අවදී යටතේ චුටි වැදගත් කරුණු ටිකක් අපි ලියන්න යන්නේ. පූර්ව ප්‍රසව අවදී නැත්තම් මව කුස තුල කියන ඔන්න ඔය කාරණා ටික යටතේ අපි ලියනවා වැදගත් කරුණු ටික පූර්ව ප්‍රසව අවදී යටතේ. හරි. පළවෙනි තරු
පූර්ව ප්‍රසව අවධිය මව කුස නැත්නම් උපත දක්වා මම අවශ්‍ය කරන්න දැන් අර අවධි පහෙන් පළවෙනි එක පූර්ව ප්‍රසව අවධිය පූර්ව ප්‍රසව අවධිය ගැන තමයි අපි දැන් බලන්නට යන්නේ. මොනවද එන පූර්ව ප්‍රසව අවධිය බලන්න යන්නේ අපි? Right. මෙම අවධියේදී ඔන්න තරුවක් දාලීම අර මම දැන් අර කිව්වේ පූර්ව ප්‍රසව අවධිය කියලා චෝටි කාරණා හතරක් කිව්වේ මෙන්න මෙතන. මෙන්න මෙතන මම ආපහු පෙන්නන්න. ඉතින් මෙන්න මෙතන. මෙන්න මෙතනින් අපි ලියමු පූර්ව ප්‍රසව අවදීදී. මෙන්න මේ මෙන්න මෙතනින් එහාට ලියාගෙන යමු මෙන්න මේ දිගට ලියාගෙන යමු. Right. අවශ්‍ය සියලු අවශ්‍යතා සියලුම අවශ්‍යතා කියලා ලියමු සියලුම අවශ්‍යතා අවශ්‍යතා ඉටුවන්නේ සියලුම අවශ්‍යතා ඉටුවන්නේ මව මගිනි මව මගිනි මෙම අවධියේදී භ්‍රූණයට අවශ්‍ය සියලුම අවශ්‍යතා ඉටුවන්නේ මව මගිනි භ්‍රූණය කියන්නේ වැඩෙන ජීවියක් එයා තමයි එයාට ඕනි කරන ඔක්කොම ලේවල් ලැබෙන්නේ අම්මගේ ඒක තමයි කියන්නේ රයිට් මට කියන්නේ ඉඩ ඇද්ද තව චෝටි ඉඩක් තියෙනවාද මට පොඩි කරුණක් නම් තියෙනවා තව දෙන්න ඒක ගැටලුවකුත් නැහැ ඉතින් ඇද්ද ඉඩ තව ලියා ගන්න චෝටි ඉඩක් තියෙනවා වගේ නේද තියෙනද කාගෙන්ද ඉතින් මං අහන්නේ ඔව් නේද නැහැ වගේද තියෙනවා සර් තව රූලක් චූටි භාගයක් වගේ තියෙනව නේද? ඔව් සර්. හරි. මගිනි. එබැවින් මවගේ අවශ්‍යතා වීම යනු අරුවාගේ අවශ්‍යතාවද ඉටුවීමකි. එබැවින් මවගේ අවශ්‍යතාව ඉටුවීම යනු දරුවාගේ අවශ්‍යතාවද ඉටුවීමකි. එනම් මෙන්න මේ අවධියේදී භූණයට අවශ්‍ය සියලුම දේවල් උපදේ ලැබෙන්නේ අම්මගෙන් හම්බෙන්නේ මවගෙන් ලැබෙන්නේ මමගේ කලල බන්දේ මගින් ඒ කියන්නේ දරුවාගේ පෙකින වෙලත් එක්ක මමගේ කලල බන්දේ ඔස්සේ තමයි සියලුම දේ ලැබෙන්නේ එතකොට අම්මා සතුටු වුණා ගැන අම්මා සතුටින් කියන්නේ අම්මගේ අවශ්‍යතාවය ඉටු වුණා කියන්නේ අන්න දරුවාගේ අවශ්‍යතාවය ඉටු වුණා කියන එක තමයි හරි නං ඔය තමයි පළවෙනි දේ right ඊළඟ කාරණය තමයි අපි යනවා එහෙනම් අපි යමු දෙවෙනි කොටසට. ඒ තමයි ඔයාලට දීලා තිනව වගුවක් දරුවනේ. මේ තියෙන වගුව. එහෙනම් මෙන්න මේ වගුවට අදාළව
කොටස් ටිකක් තමයි මම දැන් ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න යන්නේ. Right, මේ බලන්න. පේනවද මාගේ කායික අවශ්‍යතා කියලා? ඔව්ද නැද්ද මට කියන්න චුට්ටක්. පේනවද? පේනවා නේද? පේනවා. හරි. එතකොට right. ඊළඟට මේ පැත්තේ තියෙනවා මනෝ සමාජීය අවශ්‍යතා කියලා. මනෝ කියන්නේ මානසික සහ සමාජයෙන් වෙන්න ඕනි දේවල්. හරි. එතකොට මවගේ කායික කියන්නේ පුතේ එයාගේ ඇඟට මොන වගේ පෝෂණයක්ද ඕන විවේකයක් ඕනද? දරුවාගේ කොච්චර වර්ධනයක් අපේක්ෂා කරනවද කියන එක තමයි ඔන්න කායික අවශ්‍යතාවයත් බලන්නේ මවගේ. එහෙනම් මවගේ මනෝ සමාජීය අවශ්‍යතා කියන්නේ එයා වටේ පිිරිස. උදාහරණයක් විදිහට තාත්තා කොච්චර හරි ඇවිල්ලා ගෙදර කචල් දානවා නම් නේද? කරදර ඇති කරනවා නම් බනිනවා නම් පහර දෙනවා නම් මවට තියෙන මානසික නිදහස නැති කරනවා නම් අන්න ඒ වගේ දෙයක් වෙනවා නම් සතුටින් කියන්නේ නැත්තම් අන්න අම්මගේ මනස වැඩ කරන්නේ හොඳ විදියට නෙමෙයි. ඒකට එයාට අන්න ඇති වෙන මනෝ සමාජී. මනස සහ එයාගේ තියෙන අවට තියෙන පරිසර தත්ත්වය අවුල් සහගත தත්ත්වයක් ගැටළු සහගත தත්ත්වයක් වුණොත් අන්න ඒකට කියනවා මනෝ සමාජීය පරිසරයේ ගැටලුවක් කියලා. ඒක ඒතකොට ගැටලුවක්. එහෙනම් එහෙම නැතිව එයා හිත සතුටින් තියන්නට ඕනි භාවනාවක වගේ ඉදලා තියෙනවනේ යාට උදව් කරන්නට ඕනි යාට ඕනි දේවල් ගෙනත් දෙන්න ඕනි සතුටින් තියන්න ඕනි අන්න ඒ වගේ දේවල් ඔක්කොම එකට එකතු වෙද්දී තමයි අපි කියන්නේ මනෝ සමාජීය පරිසරයක් කියලා කියන්නේ. ඒ කියන්නේ එයා අපේක්ෂා කරනවා එයා යටේ ඉන්න කොටසින් මෙන්න මේ දේවල්. ඒක යටතේ අපි ඉස්සරනම් මේ වගුවේ බලමු. මවගේ කායික අවශ්‍යතා මොනවද කියන්නේ කියලා රයිට් මෙන්න මේ වගේ වගුවක් දැන් අපි කරන්නට යන්නේ. ඒතර ඔයාලට මෙන්න මේ වගුවේ යටින් යටට ලියාගෙන යන්නට පුළුවන්. පළවෙනි පැත්ත මවගේ කායික අවශ්‍යතා දෙවෙනි පැත්ත මවගේ මනෝ සමාජීය අවශ්‍යතා. රයිට්. දැන් ඔන්න මම දැන් චුට්ටක් ෂෙයා කරන්නයි යන්නේ. රයිට්. අපි වර්ඩ් ඩොකියුමන්ට් එකට ගිහිල්ලා අපි ඔය ටික ලියමු. Right. පළවෙනි එක තමයි මවගේ කායික අවශ්‍යතා. ඒක තමයි මවගේ මනෝ සමාජීය මනෝ සමාජීය පළවෙනි එක තමයි මවගේ කායික අවශ්‍යතා. මොන වගේ කායික අවශ්‍යතාවල්ද අම්මට තියෙන්නේ? ඕක තමයි පළවෙනිම අපි බලන්නට යන්නේ. මවගේ කායික අවශ්‍යතා. ඔය එක නැති තියෙන්නේ. නැත්තම් ගියසර අපට ඔය වගේ මේ ටේබල් එකක් නෙමෙයි තිබ්බේ කියලා. ඔය වගේ ටේබල් එකක් තමයි මම දාලා තියෙන්නේ. රයිට්. පළවෙනිම දේ තමයි නිවැරදි පෝෂණයක් ලැබෙන්න ඕනි අම්මට. එනම් පළවෙනි එක තමයි ඒ නිවැරදි පෝෂණයක් ලැබිය යුතුයි. නිවැරදි පෝෂණයක් ලැබීම. ලැබිය නිවැරදි පෝෂණයක් ලැබෙන්නට ඕනි. ඔන්න වැදගත් කරුණ. නිවැරදි පෝෂණයක් ලැබෙන්නට ඕනි. ඒ කියන්නේ අම්මට ලැබෙන්නට ඕනේ පුතේ නිවැරදි පෝෂණය. හරි. නිවැරදි පෝෂණයක් ලැබෙනවා. නිවැරදි පෝෂණයක් ලැබෙද්දී මෙන්න මෙහෙම දෙයක්ත් වෙනවා. සාමාන්‍ය මෙන්න මේ මවක්ගේ ගර්භණී කාලේ, ඒ කියන්නේ දරුවෙක් පිළිසිඳ ගත්තට පස්සේ එයාගේ බර, ඒ කියන්නේ ගර්භණී කාලයේදී බර එයාගේ කිලෝ 10කින් 12කින් වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ එයා ගර්භණී අවස්ථාවට පත් වෙන අවස්ථාවේදී එයා කිලෝ 50ක් හිටියා නම් කිලෝ 60ක් 62ක් වගේ වෙන්න ඕනි. අන්න ඒවා එකක් තමයි කියන්නේ. ඒ කියන්නේ එයාගේ පෝෂණය වැඩි වෙන්න ඕනි. අතරම දැකලා තියෙන අපි බබෙක් හම්බෙන්න අම්ම කෙනෙක් ඇත්තටම මහත් වෙනවා. එයා දේහ ප්‍රමාණයෙන් විශාල වෙනවා. අන්න ඒවා. එහෙනම් නිවැරදි පෝෂණයක් ලැබිය යුතු වීම ඒ යටතේ ලියමු අපි. වරහණක් දාගෙන ලියමු අපි. ගර්භණී කාලයේදී
Garbani kale di mawagi bare kilogram dahaya. Dahaya. Tulahak pamane. Padi via yutu ya. Onna wedagath karuna. Highlight karaganna highlight pahakin widana. Ehi mama danne. Owa ahanawa owa ahana ekak ahana. Ala apahu ahana. Apahuwala ilanga avuruddi ahana. E avuruddi ahala berunoth ayith ahana. E tarang meya nan ahanawa ahanawa highlight karaganna oy kilogram 10 12 kiyana kathandaraya. ඒ තමයි පුතේ අම්මෙක්ගේ බර වැඩි වෙන ප්‍රමාණය ඒ තමයි බබෙක් හම්බෙන්න අම්මෙක් කිලෝග්‍රෑම් 10ක් 12ක් අතර ප්‍රමාණයක් වැඩි වෙන්න ඕනේ කියන එක. හරි. ඊළඟ කාරණේ තමයි දැන් ඔය අපි කතා කරේ අම්ම ගැනනේ. ඊළඟ කාරණේ තමයි දරුවා උපදෙද්දී දරුවාගේ බර වැඩි වෙන්න ඕනේ. එහෙනම් දරුවාගේ බරත් මොකද වෙන්න ඕනේ? දරුවාගේ බර කිලෝග්‍රෑම් 2හමාරක් 3ත් අතර ප්‍රමාණයක් තියෙන්නට ඕන. දරුවාගේ බර කිලෝග්‍රෑම් 2හමාරක් 3 නේ යුතුය. ඔන්න ඕක වැදගත් දෙයක්. අම්මගේ බර කිලෝ 10කින් 12කින් වැඩි වෙද්දී ළමයාගේ බරත් වෙනවා කිලෝ 2හමාරක් 3ක් ඉඳලා. ඒ තමයි එක මාගේ කායික අවශ්‍යතාවය. Right. ඊළඟ කාරණය. අපෝ කායික කායික අවශ්‍යතා ලියන්නේ right කායික අවශ්‍යතා එතකොට පුතේ අපේ රටවල් වල නැති වුණාට විවිධ රටවල් වල ගර්භණී කියන්නේ ගැහණු කට්ටිය මොකද කියන්නේ මත්ද්‍රව්‍ය සහ දුම්පානය කිරීම කරනවා මත්ද්‍රව්‍ය දුම්පානය විවිධ මත්ද්‍රව්‍ය පාවිච්චිට ගන්නවා අපේ රටේ තියෙනව නැත්නේ ගොඩාක් අඩු මෙන්න මේ වාගේ හැදිච්ච එක මේ වාගේ දේවල් වලට ඇබ්බැහි වෙලා ඉන්න මවක් නම් වහාම ඒකෙන් මිදෙන්නට ඕනි. ඊළඟ කාරණය. රයිට්. ඒනට අපි මෙන්න මෙතන ලියමු. කායික අවශ්‍යතා එකක් තමයි පෝෂණයක් ලැබුණා. රයිට්. ඊළඟ එක තමයි වෛද්‍ය පරීක්ෂණ වලට යොමු වෙන්නට ඕනි ළඟට. අපිට තියෙන වෛද්‍ය පරීක්ෂණ ටික කරගන්නවා. වෛද්‍ය පරීක්ෂණ සඳහා යොමු වීම. අන්න හොඳ කායික අවශ්‍යතාවය. ඒකත් කායික අවශ්‍යතාවය. පරීක්ෂණ සඳහා යොමු වීම. ඔබ දන්නේ මේ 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 මේ. මොන මොන අසනීප තත්ත්වයන් තියනවද කියලා. සමහරලාට සමහර මවරණ පොතේ දිය වැඩි ආරෝගී තත්ත්වයන් මොකද? නේද? ඒ වගේ විචාම එහෙන ගැටලුවක්. නම් ඒ නිසා වෛද්‍ය පරීක්ෂණ කියන සඳහා ඒවා තොමු වෙන්නට ඕනි. නම් ඔන්න කායික අවශ්‍යතාවය. ඔය තමයි මමගේ කායික අවශ්‍යතා නිවැරදි පෝෂණයක් ලබා ගැනීම ඊට පස්සේ දරුවාගේ බර කිලෝග්‍රෑම් දෙකක් පමණ වීම වෙන විදිහට හදා ගැනීම වෛද්‍ය පරීක්ෂණ සඳහා යොමු වීම right ඊළඟ එක තමයි වෛද්‍ය උපදෙස් ලබා ගැනීම අපිට එහෙම කියන්නත් පුළුවන් හතරවෙනි එක වෛද්‍ය උපදෙස් ලබා ගැනීම කායික අවශ්‍යතාවය ඇයි කායයේ තියෙන අවශ්‍යතාවය තමයි වෛද්‍ය උපදෙස් ලබා ගන්න එක right ඊළඟට වෛද්‍ය උපදෙස් ලබා ගැනීම අන්න ඔය වගේ දේවල් අපිට ලියන්නට පුළුවන් දරුවනේ මවගේ කායික අවශ්‍යතා විදිහට
Angoili wiapi mama ge kai ka awasheta. Ekli waidu pariksen sana hayo wiwime waidu pedes labaga ni wagi de wal wede gatin. Na onne karunu hatere katakara mama ge tiene kai ka awasheta. Pura prasaba unade tawa darua ipa dilane ti unade tama tini mama ge kuse. Inisa wede wal honding sitte unot nama eteningi hata. Mama, muda daruwek, nirogi daruwek, bihi karanne. Right, yanang api yanawa pute, deweni karuna, yanang deweni petter yanawa, mama ge mano samaji awasheta. Right, tawa liyaganna oni temetana, chutta mata daanna me. Praise hand ekak daanna, karuna liyaganna oni kenek innawana, liyaganna berunu kenek innawana. Liwa hari, enang api balam, baik ilang ada putih mawa ge mano sama aja deng api garme, kain mitra kita berenne mawa inna wata pita weng e wagi tu kudus sehel weng ita kawan, anit kane tamai amma kocera te stress te ge inne amma kocera te gatlu wale inne amma kocera te prasna wale inne eka darwa ge snayu awe ge wale balapanan te snayu wardene te balapanan snayu kria kari te te eka balapanan, ekena mole sang wardene te balapanan, enisa. Haki pamana mawa pichama pute sahalwen tiyannata one sahalwen tibima wedaga right enang right enang api palawini eka liyemu manosamagiya yahapat manasika tattayak pawathwa ganimu onna manosamagi avashyathawaya yahapat manasika tattayak pawatwa ganima yahapat manasika tattwayak pawatwa ganima wedagath deyak yahapat manasika tattwayak pawatwa ganima ilage thamai satutin sitima satutin sitimath honda manasika manosamaji avashyathawaya satutin sitima kochcharai satutin sitima dakala athi nara podi babala hambenne gewala ammo gahala thiyenne neida suti babalage pintura e kattiya wada gen inna pintura hita prasanna penumen yut me hidata mara asasillak laba dena hita marama widita nivila yana photos thamai gahagena inne kadu polu kinisi aragena neida ara me satan javanika sahitya chitrapati wala ewa gahanne me podi babala hambenne gewala wala wateeta නේද සෞම්‍ය පාටවල් ගාලා සාමාන්‍ය ඇහැට පේන ප්‍රියමනාප පාටවල් ගාලා ඊට පස්සේ වගේ ලස්සන අම්මලා අම්මලා චුටි බබලා වඩාගෙන ඉන්න ෆොටෝස් අලවල ඔය වගේ ලස්සන පරිසරය හදනවා අර මේ චිත්‍රපට පරිසරයක් හදන්නේ නැහැ එතන එහෙම කරන්නේ නැහැ සතුටින් සිටීම ඊළඟට පුතේ සැහැල්ලුවෙන් සිටීම සැහැල්ලුවෙන් සිටීම සැහැල්ලුවෙන් සිටීම අර එකක් ලියමු අලදායි සම්බන්ධතා පවත්වා ගැනීම අලදායි සම්බන්ධතා පවත්වා ගැනීම ඔන්න ඔය දේවල් වලින් කියන්නේ වැඩක් ඇති දේවල් වැඩක් ඇති සම්බන්ධතා තමයි පවත්වා ගන්න කියලා තියෙන්නේ ඔන්න ඔය වාගේ දේවල් කරෙන් පස්සේ අපි කියනවා මවගේ මනෝ සමාජීය අවශ්‍යතා ඉටු වෙනවායි කියලා කියනවා ඔන්න ඔය වාගේ දේවල් වලින් මවගේ මනෝ සමාජීය අවශ්‍යතා ඉටු වෙනවා කියලා. හරි.
එහෙනම් හරි කියලා මම හිතනවා. ලියාගත්තද? තව ලියා ගන්න ඕනිද? හරි. කාලය අවශ්‍ය නම් කියන්න පුළුවන් දරුවනේ. නැත්නම් අපි යමු ඉදිරි කොටසට. ලිව්වා. හරි. ලියා ගන්න බැරි වුණු කෙනෙක් ඉන්නවා නම් කියන්න මට බලන්න. Right. අපි 9 වසර 3 වෙනි වාර පේපර් එකක් කරමු මේ මාසේ අන්තිමට වාගේ. මාර්තු පළවෙනි සතියේ කරමු දාලා අපර මුළු 9 වසර විෂය නිර්දේශීම ආවරණය වෙන විදිහට එක ප්‍රශ්න පත්‍රයක් කරමු ලකුණු 100න් 100ක්වත් ගන්න තැනටපත් වෙන. හරි. දැන් මම හිතනවා වෙලාව ඇති කියලා. රයිට්. මදි වුණොත් කියන්න. රයිට්. එහෙනම් මම එනවා ඊළඟට. ඊට එකේ මෙන්න මේ කොටසට. රයිට්. එහෙනම් දැන් අපි කතා කරා මාගේ කායික අවශ්‍යතා ටික කතා කරා මාගේ මනෝ සමාජීය අවශ්‍යතා ගැන කතා කරා ඊළඟට තමයි මේකේ වැදගත්කම 1 2 3 4 5 6 7 8 යා රූල් 8ක් තියෙනවා ඇයි මේකේ වැදගත් වෙන්නේ මේ මනෝ සමාජීය අවශ්‍යතා සහ මාගේ කායික අවශ්‍යතා තියාගන්න ඇයි වැදගත් වෙන්නේ අන්න ඒක තමයි දැන් අපි බලන්න යන්න හරි රයිට් දැන් අපි මෙන්න මේ කොටසට තමයි දරුවනේ දැන් පිළිතුරක් ගොනු කරන්න යන්නේ වැදගත්කම මේක ඇයි වැදගත් වෙන්නේ ඇයි මේ පූර්ව ප්‍රසව අවදී ඇයි වැදගත් වෙන්නේ මොන හේතු හින්දාද හරි කලින් 9 වසරට වෙන්නේ නැද නේද පුතේ හරි හරි නංග අපි යම් මෙතෙන්ට Right. එහෙනම් අපේ අහනවා ඊළඟට දරුවනේ වැදගත්කම කියලා එකක්. මොකද්ද මේ වැදගත්කම? බලමු මොකද්ද මේ වැදගත්කම කියන්නේ කියලා. Right. වැදගත්කම තමයි පළවෙනි වැදගත්කම තමයි දැන් මේ අවදියේ පුතේ දරුවට බලපෑම් ඇති වෙනවා අම්මා මානසිකව වෙන්ම කායිකව වේදනාවන්ගෙන් අපහසුතාවයන්ගෙන් පීඩනයන්ගෙන් පත් වෙලා හිටියොත් ඒ ඔක්කොම දරුවට දැනෙනවා. ඒක ගැටලුවක්. ඒ නිසා අපි හැම වෙලේම උත්සාහ කරන්න ඕනි අම්මා කොච්චර හරි සතුටින් තියන්න. ඒ කියන්නේ දරුවා ලැබෙන්න ඉන්න කාන්තාව කොච්චර හරි කොච්චර හරි කොච්චර හරි එයා සතුටින් තියන්න තමයි දැනගන්නට ඕනි. Right. එකෙන මේකේ වැදගත් කාරණු ගොඩාක් කියනවා. ඒ එකක් තමයි දරුවෙක් ඉපදෙද්දී. ඒ කියන්නේ දරුවා ඉපදෙන වෙලාවේදී ඒ දරුවාගේ මොළයේ තියෙන ස්නායු සෛල වලින් 150 50 50 50 කියන්නේ භාගයක්. 150ක් කියන්නේ යාගේ භාගයක් මොකද වෙලා තියෙන්නේ සම්පූර්ණ වෙලා අවසන්. ඒක නිසා ඉතාමත්ම වැදගත් මේ අවධිය. මොන අවධියද? පූර්ව ප්‍රසව අවධිය වැදගත්. හරියටම 150ක් සම්පූර්ණ වෙලා තියෙනවා. ඒක නිසා මේකට මේ කාලය වෙද්දි මේ 150 වර්ධනය වෙන්න මවගේ පෝෂණයේ ඉතාමත්ම වැඩි පෝෂණයක් අවශ්‍යයි. හැබැයි අන්නේ ප්‍රවා ඒ කියන්නේ අම්මට මේ ලැබෙන පෝෂණයේ ප්‍රමාණවත් උනේ නැත්තම් මොකද වෙන්නේ? එකක් තමයි අඩු බර උපත් ළමයි උපදිනවා. බර අඩු ළමයි. ඊළඟට වර්ධනය අඩු වෙච්ච ළමයි. ඒ කියන්නේ අඩු බර උපත් කියන එක ප්‍රථම උපත් බර අඩු ළමයි උපදිනවා වර්ධනය අඩු වෙච්ච අය උපදිනවා අනිත් එක තමයි ප්‍රතිශක්තිය අඩු ළමයි උපදින්නේ. ඒ කියන්නේ කොච්චර හරි ලෙඩ රෝග වලට මුහුණ දෙන්න අවස්ථාවක් ලැබෙනවා. අනිත් එක තමයි පුතේ මන්දබුද්ධික ළමයි ඇති වෙන්නට පුළුවන්. ඒ කියන්නේ මන්දබුද්ධිකයි කියන්නේ අර චුට්ටක් අනිත් ළමයි වගේ ක්‍රියාකාරී නැහැ. එතකොට කියන දෙයක් මතක තියාගැනීමේ හැකියාව නැහැ. ඔන්න ඔය වගේ දේවල් වෙන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ ඔව් මන්ද පෝෂණය වෙන්නත් පුළුවන්. ඔව් මන්ද පෝෂණය වෙන්නත් පුළුවන්. රයිට්. එතකොට මෙන්න මේ වගේ කාරණා පුතේ ඉතමත් මේ වගේ කාරණා ඇති වෙන්න පුළුවන්. රයිට්. ඒ නිසා අපි වැදගත් කම් යටතේ ඔන්න ඔය ටික එකක් යට එකක් ලියාගමු. කරුණු අටක් ලියන්නේ නැහැ. රූල් අටක් තිබ්බ ඔය රූල් අටේ. එහෙනම් පළවෙනි එක තමයි දරුවා බිහිවන විට වැදගත්කම. දරුවා බිහිවන විට මොළයේ ස්නායු සෛල වලින්
එළවලින් 100ට 50 50ක් වර්ධනය වී ඇත. 50ක් වර්ධනය වී ඇත. ඔන්න වැදගත්කම. වැදගත් කරුණ. හොඳේ? ඔන්න ඔක වැදගත්. 50ක් වර්ධනය වෙලා ඉන්නවා. right. දෙවෙනි කාරණේ. මවගේ පෝෂණය ප්‍රමාණවත් නොවුනොත්. මවගේ ප්‍රමාණවත් නොවුනොත් අහත ප්‍රතිඵල ඇති වී කියලා යටින් යට ලියන්න. ඇති විය හැකිය. මෙන්න මේ වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. අඩු බර දරූපත් නා බර බර අඩු ළමයි ඇති වෙන්නේ අඩු බර දරූපත් බර දරූපත් ඊළඟ කාරණේ තමයි කායික වර්ධනය අඩු දරුවන් ප්‍රතිශක්තිය අඩු දරුවන් ඔය කියන කාරණා ටික සිද්ධ වෙනවා. ඔය තමයි අපි වැදගත්කම ගත්තේ ඔය පූර්ව ප්‍රසව අවදියේ තියෙන වැදගත්කම්. ඒ නිසා ඔන්න ඔය පිළිබඳව සැලකීමක් වෙන්න ඕන. එහෙනම් ඔන්න දැන් අපි කතා කරා කරුණු ටිකක් ඒ තමයි කතා කරන්නේ. ළමාවියේ සංවර්ධනයේ පිළිබඳව දැනුම්වත් වීම කියන මාතෘකාව යටතේ අපි කතා කරලා ඉවර කරා. එහෙනම් ඔන්න ඒ අවදි පහක් තිබ්බා. මතකද දන්නේ පූර්ව ප්‍රසව අවදිය ඊට පස්සේ නවජ අවදිය ලදරු අවදිය පෙරළම අවදිය සහ පසුළම අවදිය කියන එක ඒ යටතේ අපි කතා කරලා ඉවර කරේ පූර්ව ප්‍රසව අවදිය එහෙනම් ඕන්න ඒකෙදි කතා කරා මවට තියෙන කායික වැදගත්කම කතා කරා මනෝ සමාජීය අවශ්‍යතා ටික කතා කරා ඕවරෝල් නැත්නම් ඔය පාඩමේදී මේ කොටසෙදිම වැදගත්කම් කියන එක කතා කරා එතකොට මෙන්න මේකෙදි ඔබ හයිලයිට් කරගත යුතු වචන කිහිපයක් සහ වාක්‍ය කිහිපයක් තියෙනවා මම ඒ ටික දැන් ඔයාලට ආපහු චුට්ටක් පෙන්වන්නම් වැදගත් කරුණු ටික. right හරි මේක ලියා ගන්නක බලන්න ලියාගෙන ඉවර නම් ලියාගෙන ඉවර නැති කෙනෙක් ඉන්නවා නම් මට චූටි සිග්නල් එකක් දෙන්න රේස් හෑන්ඩ් එකක් හරි දාන්න ලියාගෙන ඉවර නැහැ. ඉක්මන දාන්න බලන්න රේස් හෑන්ඩ් එකක් හරි දාන්න ඉවර නැති කෙනෙක් ඉන්නවා නම් මට ඉතින් කොටසට යන්න. හරි. දැන් ඔක්කොම ලියලා ඉවරයි වගේ කියලා. right හරි එහෙනම් අපි යමු ඉතිරි කොටසට යමු එහෙනම් මෙන්න වැදගත් highlight කරගන්න ඕනි වැඩ ටිකක් තියෙනවා මෙතන right මෙන්න highlight කරගන්නට ඕනි දේවල් right මේ ඔක්කොම highlight කරගන්න ඕනි තමයි හැබැයි විශේෂයෙන්ම highlight කරගන්න ඕනි දේවල් ටිකක් තියෙනවා එකක් තමයි පුතේ මෙන්න මේ අවදි ටික highlight කරගන්න ඒ වගේ වයසවල ටික කියන්නේ කාල සීමාවල් ටික highlight කරගන්න. ඊළඟට තමයි මේ වයස අවුරුදු 18 තමයි ඔන්න මවක් වෙන්න තිබිය යුතු ආම වයස ඊට පස්සේ ආර්ථික පසුබිම කියන එක වැදගත් වෙනවා. ඊළඟ එක තමයි මොකද්ද? ඥාතීන් අතර සිදුවන විවාහයන් ඥාති විවාහ අතර විවාහයන් වළක්වා ගැනීම කියන එක වැදගත් වෙනවා. උද්‍යපරන්දම් කියන එක ඊළඟ තමයි පොලික් අම්ලය මොකද කරන්න ඕනි ගන්නට ඕනි කියන එක වැදගත් වෙනවා පොලික් අම්ලය වැදගත් එහෙම නැත්නම් ස්නායු ආබාධ ඇති වෙනවයි කියන එක අපි දන්නවා පොලික් අම්ලය ස්නායු ආබාධ වලට බලපානවා right
කියන්නේ ස්නායු ආබාධ ඇති වෙන්න හේතුවක් වෙනවා පොලික් අම්ලයේ නිස්පරිදි ලබා ගත්තේ නැත්නම්. ඊළඟට තමයි වයස අවුරුදු 15 වෙද්දී රුබෙල්ලා එන්නත ගන්න ඕනි කියනවා. රුබෙල්ලා හරි MMR හරි ලබා නොමැතිනම් නේද? ගැප් ගැනීමට මාස 3කට පෙරවත් එන්නත ලබා ගැනීමට අවශ්‍යයි කියලා කියනවා. එහෙනම් ඔන්න වැදගත් එයා. ඊළඟට තමයි MMR කියනවා සරම් කඹුල් ගාය සහ රුබෙල්ලා කියන ඒවට කියලා අපි කියනවා. වැදගත්කම කොටස දාන්න. හරි. දැන් පූර්ව ප්‍රසව අවදී අපි දන්නවා මෙන්න මේකෙදි බ්‍රූනේට් අවශ්‍ය සියලුම අවශ්‍යතා ඇතිවන්නේ මවගෙන්. ඒක නිසා මවගේ අවශ්‍යතා ඇතිවීම තමයි දරුවාගේ අවශ්‍යතා ඇතිවීම කියලා කියනවා. ඊළඟ වැදගත්ම කරුණු දෙකක් තියෙනවා. මෙන්න මේ කරුණු ටික. ඒ තමයි ගර්භණී කාලයේදී මවගේ බර මෙන්න මේ වගේ කිලෝ 10ක් 12ක් බර වෙන්නට ඕනි කියන එක කියනවා. ඊළඟ තමයි දරුවාගේ බර කිලෝග්‍රෑම් 2ක් 3ක් වෙන්නට 2.5 3ක් වෙන්න ඕනි කියන එක කියනවා. මොන වැදගත්ම කරුණු ටික. හරි. වැදගත්ම කරුණු ටික තමයි ඔය මම කියන්නේ. right. ඊළඟ කරුණු තමයි ඊළඟ වැදගත්කම ස්නායු සායල වලින් 50%ක් මොකද වෙලා තියෙන්නේ අන්න දරුවා ඉපදෙද්දී වර්ධනය වෙලා එහෙම නැත්නම් පෝෂණීය ප්‍රමාණවත් නොනොත් අඩු බර දරුවපත් එක්ක අඩු බර එහෙම නැත්නම් කායික වර්ධනය අඩු එහෙම නැත්නම් ප්‍රතිශක්තිය අඩු දරුවන් කියන ඔන්න ඔය කොටස් බිහිවීම සිද්ධ වෙනවා. right. එහෙනම් ওই ටික තමයි අපි කතා කරේ. right. එහෙනම් මම අද පන්ති නවත්තනව නෙමේ. හරි. ওই කොටස තමයි අද කතා කරේ. කාට හරි ඔතනදී ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. right. උඩ කොටස දාන්න කියලා තියෙනවා. right. මම උඩ කොටස දාන්න. ඊට පස්සේ මම චූටි දෙයක් කියලා දෙන්නම්. අර BMI එක ඇහුවා එක දරුවෙක්. yes තියෙන නැත්නම් ඔක මාත් එක්කලා අමනාප වෙනවා. අනේ සර්ට දෙපාරක් විතර අහලා කියලා දුන්නේ කියලා කියයි. නිසා මම එක චුට්ටක් කියන්නම් අද ක්ලාස් එක නවත්වන්න කලින්. ඊළඟ දවසේ අපි බලමු ඉතින් එහාට වැඩි කොටසක් යන්න පුළුවන් අපට. ඊළඟ දවසේ අපි කතා කරමු ලදරු අවධිය සහ ඊට පස්සේ නවජ අවධිය සහ ලදරු අවධිය කියන අවධි දෙක ගැන කතා කරමු ඊළඟ දවසේදී. එනිසා ක්ලාස් එක මිස් කරගන්න එපා දරුවනේ. චුට්ටක් පොතේ තියෙන දේවල් වලට එහා දෙයක් සමහර වෙලාවට මම කියනවා. ඒ තමයි ගුරුවත් පොත පාවිච්චි කරනවා. තව විවිධ කරුණු ටිකක් එකතු කරලා ඔබගේ ඔබ දැනුමෙන් සන්නද්ධ කරන්නයි යන්නේ. ඒක ඩයිලර්නින් කොලෙජ් එකේ අපේ වගකීමක් තමයි. ඒක ඔබට ඒ විදිහට හොඳ ඉතාමත් හොඳ අධ්‍යාපනයක් ලබා දෙන එක. ඒ නිසා අපේ ස්ටාෆ් එක කියන්නේ අපේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාම ඔබ වෙනුවෙන් හොඳින් කැපවී ඉන්නවා. ඒ නිසා පුතේ කියන්න යාළුවන්ට කියන්න මොද දෙයක් එක එකතු වෙන්න එකතු කරගන්න කියන්න ඒ දේවල් කියන්න. right. හරි. එහෙනම් දැන් හරිද බලන්න වෙලාව ඇත්ද නැද්ද? right. දැන් මම එනවා. දැන් අර දරුවෙක් එවම මගෙන් BMI එක ගැන චුට්ටක් ඒක ගැන කියන්නම් කියලා අපි ඊට පස්සේ ක්ලාස් එක නවත්තමු. BMI එකක් ගැන එවම මගෙන් නේද? BMI එකක් ගැන ඇහුවා. මොකක්ද මේ BMI එකක් කියන්නේ? BMI එකක් කියන්නේ දරුවනේ B කියන්නේ බොඩි කියන එක. ශරීර කියන එක. M කියන්නේ ස්කන්ධය. mass කියලා කියන්නේ අපි ස්කන්ධයට mass. body mass. I කියන්නේ index නැත්නම් දර්ශකය. ශරීර ස්කන්ධ දර්ශකය කියලා එකක් තමයි කියුවේ. මෙන්න මේ ශරීර ස්කන්ධ දර්ශකය කියන එක නා හොයන්නේ. ඒක බැලු බැලමට අපි කියනවා උසට ශරීරණ මහත්ක කියලා. ඒක ඒ බැලු බැලමට එහෙම කිව්වට ඇත්තම කතාව ඒක එහෙම එකක් නෙමෙයි. අපේ උසට කොච්චර බරපතල අපේ උසට හරියන කොච්චර බර ප්‍රමාණයකින් අපි යුක්ත වෙනවද කියන එක තමයි මේකෙදි හොයාගන්නේ. එතකොට මේකෙදි කරනවා අපේ තියෙන දේහේ බර. ඒ කියන්නේ අපේ සිරුරේ බර. දේහ බර අරගෙන එතකොට අපි බලනවා දන්නවා දේහ බරක් ගන්න කිලෝග්‍රෑම් වලින් කියන එක ගන්න. kg කිලෝග්‍රෑම් සිම්පල් k සිම්පල් g. අපේ දේහේ බර අරගෙන අපි ඒක බෙදනවා දරුවනේ අපේ උස උස අපේ උසෙන් බෙදෙනවා. හැබැයි උස කිව්වට මේ උස හොයන්න මීටර වලින් හොයන්න. උස මීටර වලින් හොයන්න. ඒ වගේම උස ආපහු උසෙන් ගුණ කරන. ඒ කියන්නේ උස උසෙන් ගුණ කරපු උත්තරයක් අරගෙන බර බෙදෙනවා ඒ උත්තරෙන්. ඔක් තමයි කිව්වේ සාමාන්‍ය වශයෙන්.
Hari putih mam mereka dana mami mami grup mereka dana kavisha hari ini itu kau deh. Kita dua kenyang itu mana kian grup mereka dana daru hari ini itu kau deh. Hari ini itu ha emtak mu right. Jadi menemui sarire bar usaguna kiri ma usaguni kiri ma bedal tamai kan? Orang orang tamai kita lu ya. Bar mana kan? Dana mana orang kenek sarire bar? Eka hari. Apa kiamu meyagi bar kilogram panah. Panahai kilogram. Hari. Orang itu nih yang harus tamai oleh beri belati. Orang itu kan itu mek potasa. Orang itu hari mulai lazy. Dasmukara kan ada puluhan orang ada iwarai. Kay. Dengan itu anna. Mage usse centimeter CI kila itu anna ko. Hebei centimeter CI yang apa itu hoya anna be BMI ya. Apa mek centimeter CI ada agan orang kauru vidihat deh. Meter lebih dia dah. Dan mana kian apa centimeter siak meter kia dekila. Ah, dan nak ganit dia pahit cikar lah kian apa meter kia dekila hari mulai sih kagak tem. Meter ekai. Meter ekai hari. Centimeter ekai siak dah ya kunut meter kia denne. Ha, dan mana kian apa masih em kelan. Ekai dasem. Ekai. Meter kia dek. Ekai dasem ekai. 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 Hari, nekai dasem nekai meter. Hari, enak mati kaya nak kau centimeter, ekasih visai kaya ni meter kaya dekia la. Meter ekai dasem dekai. Meter ekai dasem dekai. Orang ini dia tamai oleh scale lekan entang oleh parimane headen. Enak mati kaya nak kau oya centimeter ekasih panah kuselame. Centimeter ekasih panah kuselame. Ha, dan mati kaya nak kau cerat dekia la. Meter ekai dasem pahai. Nah, kusai nang. Bayar putih meter ekai dasem. Kocerat deh. Ekai dasem pahak kusai. Dan meter kat teh di. Orang nohmai kan. Dan bayar lagi us meter ekai centimeter ekasi apa nai nang. Ekan ekai dasem pahai meter. Enak orang no us bayar kat tapi ekai dasem pahai kira. Ayam kita kerana apa hua ikai dasem pahin guna kerana kami usah mana useng guna kerana enak nevat nevat awak ikai dasem pahin guna kerana labena uttraya tiennama ni ede meden na guna kerana pasi labena uttraya ikai dasem dekai pahki leka pahin ina mete orangnya labena uttraya mana mana guna ngawa panah kian uttraya bidan panah kian uttraya bidan deh. Ekai dasem paha guna kerlaga tu, teri mangitane dekai dasem paha pendek, dekai paha pendek di indah teman mata kaya di mampian ne, teri, orang itu kota pada bayar agan, puluhan daru ne, BMI kela, menem panaha, medenna guna kerlla, ini teri bedu ada passe, ina agi tamai, oya agi BMI agi, ok tamai BMI agi, right, ina. Tening apa yang ada beri nama tu, binari kali apa itu beri yang gini, ya no, right, ena, orang tening apa beri punya nama tu, getluar timbul tuh memang ada grup pekita, right, mama, mesata hano pekita, dan grup pekita yang mukaran, right, ena ngada api, tening awasan kerum padam, langit sapi api, nama je ekian nikau dah, ladar ekian nikau, kita balamu, ilangan das, ena, island ini kalau checking ilangan das, mampir kampi te, sir dina ada super api ak, ilangan satu jam paris seming. Okay. Hi, Bowen. Bowen.